අද අපි හදන්න යන්නේ පීසා ඩෝ එක. ඒ කියන්නේ පීසා එකේ රොටිය. කොහොමද ලේසියෙන් රසට ඉක්මනට පීසා ඩෝ එකක් හදාගන්න කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නයි යන්නේ. අපි බලමු මුලින්ම මොනවද කරන්න කියලා. මුලින්ම මම ටිකක් ලොකු බෝල් එකක් අරගෙන ඒකට සීනි ටික දාගන්නවා. දාලා උණු වතුර ටික දාගන්නවා. ඊට පස්සේ මං හැන්දකින් හොඳට සීනි ටික දිය වෙනකන් කලවම් කරනවා. දැන් සීනි ටික දිය වෙලා තියෙන්නේ. මං ඒකටම ඊස් ටික දාගන්නවා. ඊස් ටිකක් දාලා ටිකක් කලවම් කරලා මම මේක හොලවන්නේ නැතුව විනාඩි 15ක් වහලා තියෙනවා. මම දැන් විනාඩි 15කට පස්සේ මේකේ පියන අරගන්නවා. ඔයගලන්ට පේනවා මේක පිපිලා තියෙනවා. මම ලුණු ටික දාගන්නවා. දාලා පිටි ටික ටික දාලා කලවම් කරනවා. දැන් මම මේක අතින් කලවම් කරනවා. මේ විදිහට සේරම පිටි ලං කරගෙන ගොඩාක් අත තද කරන්නෙත් නැතුව සොෆ්ට් එකට කලවම් කරනවා. දැන් මම මේ ඩෝ එක ලෑල්ලකට අරගෙන ටිකක් වෙලා අනනවා. දැන් මම මේ වගේ බෝඩ් එකකට පිටි චූට්ටක් දාගන්න ගොඩක් දාගන්න එපා. එතකොට ඩෝ එකට පිටි වැඩි වෙනවා. ඊට පස්සේ මම මෙහෙම හරිම සොෆ්ට් එකට අනනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා හරිම සොෆ්ට් එකට මේ ඩෝ එක ඇනලා තියෙනවා. දැන් මම මේ වගේ ටිකක් ලොකු භාජනයක් අරන් තියෙනවා. ඒකට මම තෙල් ටිකක් දාගන්නවා. දාලා එක භාජනයේ පුරාම ගා ගන්නවා. ගාලා අපි අනාගත්ත ඩෝ එක මම හොඳට අතින් රවුම් කරලා මේකෙන් තියාගන්නවා. තියලා ඩෝ එක උඩටත් තෙල් චුට්ටක් දාගන්නවා. ඒකත් ඩෝ එකේ පුරාම ගානවා. මම දැන් මේක හොඳට වහගන්නයි යන්නේ. වහලා මම විනාඩි 60ක් මේක තියලා තියෙනවා. ඔන්න මම විනාඩි 60කට පස්සේ අපේ පීසා ඩෝ එක ගෙනල්ලා තියෙනවා ඔයගොල්ලන්ට. දැන් මේක හොඳට පිපිලා තියෙනවා. මම මේකේ හුලන් ටික අයින් වෙනකම් තද කරලා දැන් හොඳට මේක අතින් තද කරලා දැන් පුළුවන් ඔයගොල්ලන්ට මේකෙන් හොඳ පීසා එකක් හදාගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති හරිම සොෆ්ට් එකට මේ ඩෝ එක ඇවිල්ලා තියෙනවා.
අද මම හදපු රෙසිපි එක ගැන ඔයාලට ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ cooking with nilu YouTube channel එක subscribe කරන්න.